समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्खदं धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස नमो तस् भगवतो अरहतो सम्मा सम्बුද්දස්ස नमो तस् भगवतो अरहतो सम्मा सम्බුද්දස්ස කාරුණික ශ්‍රද්ධාකාමී පින්වතුනි, ඔබ හැම කෙනෙක්ම මේ වෙලාවේ ඊටම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යුක්තව බුදු පුතුන් මුහුණු පොත සමග එකතු වෙලා සිටින්නේ තථාගත ලෞතුරු බුදුරජාණන් වහන්සේ දේශනා කරපු උතුම් දහම් පදයක් ශ්‍රවණය කිරීමේ අභිලාෂය අරමුණ ඇතුව අද මේ පින්කම සිද්ධ කර දෙන ලෙස අපට බොහොම ගෞරවයෙන් ආදරයෙන් ආරාධනා කරන්නට යෙදුනේ අපේ පැවිදි සහෝදර ස්වාමීන් වහන්සේ නමක් වන ඉතාලියේ මෝදෙනා නගරයේ මෝදෙනා මෛත්‍රී භාවනා මධ්‍යස්ථානයේ බෞද්ධ විහාරස්ථානයේ ආධිපත්‍ය හොබවන ශාස්ත්‍රපති පණ්ඩිත මෙදේරිපිටියේ විමල රතන අපේ සහෝදර සායින් වහන්සේ තමයි මේ උතුම් පින්කම සිද්ධ කරලා දෙන්නට කියලා අපිට බොහොම ආදරෙන් ගෞරවයෙන් ඉල්ලා සිටියේ. ඉතින් අපි තාම කැමැත්තෙන් මේ ආරාධනාව බාරගත්තේ මොකද අපි එක ආචාර්ය පරම්පරාවක ගුරු පරපුරක සහෝදර පැවිදි සායින් වහන්සේලා ලෙස ශාසනික ජීවිතයක් ගත කරන්නේ. ඒ වගේම උන්වහන්සේ රට තුළ වැඩ ඉඳගෙන කරන ශාසනික සේවාවට අපි ගරු කිරීමක් විදියට අද මේ ධර්මානුශාසනාවේ දායකත්වය අරගෙන කටයුතු කරන පිරිස අපේ සායින් වහන්සේගේ සමීපතම දායක පිරිසක් අපට මතකයි. මේ පින්වත් පිරිස අපි මොදෙනා විහාරස්ථානයට වැඩම කරපු වෙලාවේ මුණ ගැහුණා. නන්දන කන්නංගර මැතිතුමා, එම මැතිනිය සමුද්‍රිකා මැතිනිය, ඒ ඇත්තෝ අපිට මුණ ගැහිලා අප හමු වෙලා කතා බහ කළා. ඒ ධර්මදේශනා පින් කටයුතු වලට ශ්‍රද්ධාවෙන් දායක වුණා. ඉතින් අද ඒ සමුද්‍රිකා මොරගොල්ල මැතිනිය ඇතුළු පින්වත් සහෝදර සහෝදරියන්ගේ කැනඩාවේ වැන්කුවර්වල ජීවත් වෙන රේණුකා මොරගොල්ල මැතිනියගෙත්, ලංකාවේ බණ්ඩාරවෙල ජීවත් වෙන ප්‍රියන්ත මොරගොල්ල මැතිතුමාගෙත්, රත්නපුර ජීවත් වෙන දීපිකා මොරගොල්ල මැතිනියගෙත්, ඉතාලියේ රෙජියෝ එමිලියා නගරයේ ජීවත් වෙන සමුද්‍රිකා මොරගොල්ල මැතිනියගෙත් ආදරණීය මෞතුමිය අවුරුදු 3කට පෙර මාර්තු 23 වෙනිදාට අදට අවුරුදු 3කට පෙර අභාවයටපත් ගුණශීලී ලියනගේ ආදරණීය අම්මට පින් අනුමෝදන් කිරීම තමයි මේ පින්කමේ මුඛ්‍ය පරමාර්ථය. අදට අවුරුදු 27කට කලින් අභාවයටපත් වෙච්ච වසර 27කට කලින් චාල්ස් මොරගොල්ල ආදරණීය පියාණන් වහන්සේට පින් අනුමෝදන් කිරීම මෙහි අනෙක් අරමුණ. ඒ වගේම දැනට කැනඩාවේ වැන්කුවර්වල ජීවත් වෙන රේණුකා මොරගොල්ල මැතිනියගේ ආදරණීය ස්වාමි පුරුෂයා වසර 21කට පෙර කැනඩාවේදී අභාවයටපත් බණ්ඩාරවෙල හිටපු ප්‍රධාන සිවිල් ඉංජිනේරු ශ්‍රීපාලි කරුණාසේන මැතිතුමාට එතුමියගේ රේණුකා මැතිනියගේ ආදරණීය ස්වාමි පුරුෂයාට පින් අනුමෝදන් කිරීම මේ පින්කමේදී අපේක්ෂා කරනවා. ඉතින් ඒ සහෝදර සහෝදරියෝ අම්මා තාත්තට පින් අනුමෝදන් කරන්නටත් පවුලේ සොහොයුරියගේ ආදරණීය ස්වාමි පුරුෂයාණන්ට පින් අනුමෝදන් කරන්නටත් තමයි අපේ මේ දෙරිපිටියේ
විමල රතන සායින් වහන්සේගේ මඟ පෙන්වීම ඇතුව මේ උතුම් පින්කම සංවිධානය කරගත්තේ. ඉතින් බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ වගේ ආදරණීය අම්මා තාත්තා වෙනුවෙන් මියගිය ස්වාමි පුරුෂයාණන් වෙනුවෙන් ඒ පුංචි දූල පුතාලගේ තරුණ දරුවෝ ඉන්නවා දැන් ඒ ඇත්තන්ට ඒ දුවා දරුවන්ගේ ආදරණීය අත්තම්මස්සියා වෙනුවෙන් මේ උතුම් පින්කම මේ විදියට සූදානම් කළේ. ඉතින් මම කල්පනා කළා අද ඔබත් එක්ක සාකච්ඡා කරන්න ඊටාම වටින සූත්‍ර දේශනාවක්. සූත්‍ර දේශනාවේ නම වණිජ්ජා සූත්‍රය. වණිජ්ජා සූත්‍රය. අංගුත්තර චතුක්ක නිපාතේ තමයි අපට මේ සූත්‍ර දේශනාව හමු වෙන්නේ. ඉතින් මේ සූත්‍ර දේශනාව ඇත්තටම සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ප්‍රශ්න කිරීමකට අපේ ලෞතුරු බුදුරජාණන් වහන්සේ සිද්ධ කරපු ධර්ම විවරණයක් ලෙස තමයි අපට පෙළ දහමේ මේ සූත්‍ර දේශනාව හමු වෙන්නේ. මේ සූත්‍ර දේශනාව හරිම වැදගත් වටින පණිවුඩ රාශියක් අපේ ජීවිතයට එකතු කරනවා. එකක් තමයි මේ සූත්‍ර දේශනාව සාකච්ඡා කරනකොට අපට අවබෝධ කරගන්න ලැබෙන දෙයක්. ඔබට අවබෝධ වේවි මේ අපි කරන කර්ම ගැන, ඒ කියන්නේ චේතාන්විතව කරන ක්‍රියා ගැන, චේතනාවක් මුල් වෙලා හිතින් කයින් වචනෙන් සිදු කරන කර්ම නැත්නම් ක්‍රියා ගැන අපි කොච්චර වග වෙන්න ඕනේද කියන එක. එකක් ඊළඟට ඒ කර්ම ඵල විපාක කොයි විදියටද අපේ ජීවිතයට එන්න පුළුවන්නේ කියන එක. ඊළඟට ගත්තාම සමහර වෙලාවට මේ ලෝක ජීවිතයේ අත්දකින අත්විඳින්න වෙන සමහර දේවල් වල හේතු අපිට තර්කානුකූලව භෞතිකව ගණනය කරගන්න බැරුව ඉන්නවා. අන්න ඒ වගේ මේ ලෝකේ තමන් මූණ දෙන සමහර දේවල් වලට බලපෑපු හේතු මොනවද කියලා යම් කිසි ආකාරයකට අවබෝධයක් ලබා ගන්නටත් ඔබට මේ සූත්‍ර දේශනාවෙන් අනිවාර්යයෙන්ම අවකාශයක් ලැබෙයි. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ වණිජ්ජා සූත්‍රයේදී තථාගතයන් වහන්සේගෙන් මේ විදියට අහනවා. පළමු ප්‍රශ්නේ තමයි උන්වහන්සේ අහන යම්කිසි කෙනෙක් ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ වෙළඳාමක් සඳහා මුදලක් යෙදෙව්වට පස්සේ එය එතනම විනාශ වෙලා යනවා. ඒකට හේතු මොනවද? ප්‍රත්‍ය මොනවද? සාල මුදලක් යෙදෙව්වට පස්සේ කෙනෙක් ඒක සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා. ඒකට හේතු මොනවද? ඊළඟට තව කෙනෙකුගේ එවැනි ව්‍යාපාරයකට යම්කිසි කටයුත්තකට යොදන මුදලට තමන් අදහස් කරන පරිදි තමන් අපේක්ෂා කරන පරිදි ලාභයක් එන්නේ නැහැ. සාර්ථකත්වයක් අත් වෙන්නේ නැහැ. ඒකට හේතු මොනවද? ප්‍රත්‍ය මොනවද? ඊළඟට සමහර කෙනෙක් ව්‍යාපාරයක් පටන් ගත්තම අපේක්ෂා කරපු විදියට සිද්ධ වෙනවා. ඒකට හේතු මොනවද? ප්‍රත්‍ය මොනවද? ඊළඟට තවත් කෙනෙකු අපේක්ෂා කළාටත් වඩා වැඩියෙන් ප්‍රතිඵල ලැබෙනවා. ඒකට හේතු මොනවද? ප්‍රත්‍ය මොනවද? දැන් මේක විග්‍රහ කරගමු. භාග්‍යවතුන් වහන්සේ දෙන උත්තරات එක්ක. මොනවද? ප්‍රශ්න ටික සරල කරගත්තොත්. පළමු ප්‍රශ්නේ තමයි සාරිපුත්ත මහරහතන් වහන්සේ විමසනවා යම්කිසි කෙනෙක් ආරම්භ කරන ව්‍යාපාරයක් විශාල මුදලක් යොදවලා කොච්චර යෙදෙව්වත් කිසිම ලාභයක් ලබා ගන්න බැරුව එයා ඒ ව්‍යාපාරය තුළ පිරිහිලා යන්නේ ඇයි? දැන් ව්‍යාපාර කරලා තියෙන අයට සමහර කෙනෙකුට මේ වගේ අත්දැකීම් ඇති. සමහර කෙනෙකුට තමන්ට නුනත් තමන්ගේ යාළු මිත්‍රයෝ ගැන මේ වගේ අත්දැකීම් ඇති. මුදල් යොදවනවා. හැබැයි කිසිම දියුණුවක්
කිසිම ලාභයක් උපයන්න බෑ. කිසිම ලාභයක් ලබා ගන්න බෑ. යොදවන ධනය නාස්ති වෙලා යනවා. හරියට ඒ වගේ අය අපත් එක්ක කියලා තියෙනවා ගඟට කපපු ඉනි වගේ සමහර ඒවා. කිසිම ප්‍රයෝජනයකට ගන්න බැරි වුණා. බිස්නස් එකක් නැති වුණා. අතේ තිබිච්ච සල්ලිත් නැති වුණා. කොච්චර හොඳට මම ව්‍යාපාර කටයුත්ත වෙනුවෙන් අපකැප වුණත් කිසිම ආකාරයක ලාභයක් මගේ ජීවිතේ ලබා ගන්නට බැරි වුණා කියලා සමහර අය මා එක්කත් කියලා තියෙනවා. ඔබටත් සමහර විට එවැනි අත්දැකීම් ඇති. ඔබටත් සමහර වෙලාවට ඔබේ අත්දැකීමක් නුනත් ඔබගේ යාළුවෙකුගේ මිත්‍රයෙකුගේ එහෙම අත්දැකීම් ඇති. ඉතින් භාග්‍යවතුන් වහන්සේ මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ විමසපු ප්‍රශ්නයට ලබා දෙන පිළිතුර අපි අවධානයට ලක් කළ යුතු එකක්. උන්වහන්සේ සඳහන් කරනවා යම්කිසි කෙනෙක් උතුම් ආධ්‍යාත්මික ජීවිතයක් ගෙවන පැවිද්දෙක් වෙත එළඹිලා පැවිද්දෙක් ගාවට ගිහිල්ලා ආරාධනා කරනවා මේ විදියට මම ඔබ වහන්සේලා වෙනුවෙන් ඔබ වහන්සේ වෙනුවෙන් දේවල් පූජා කරන්නට සූදානම්. ඔබ වහන්සේ වෙනුවෙන් මෙන්න මේ කටයුතු කරන්නට මම සූදානම් කියලා ආරාධනා කරනවා. ආරාධනා කරලා හැබැයි ආවට පස්සේදී කිසිම ආකාරයකට ගෙදරට ඒ පැවිදි උත්තමයෝ සිල්වතුන් ගුණවතුන් වැඩම කරාට පස්සේ කිසිවක් නොදී මගහැරෙනවා නම් එවැනි අය සංසාරේ කරපු ක්‍රියාවක කර්මයක ප්‍රතිඵලයක් විදියට මේ වගේ ආරම්භ කරන ව්‍යාපාරයක් සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යන්න පුළුවන් කියන එක භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. මේක අපේ ඊටාම සැලකිල්ලට ගත යුතු වැදගත් දෙයක්. මේ ලෝකේ ජීවත් වෙන ගෘහ ජීවිත ගත කරන අය ඇත්තටම ඊටාම බුද්ධිමත්ව කල්පනා කරන්න ඕන දෙයක්. මේ කියන්නේ මොකද්ද? යෝ බ්‍රාහ්මණං වා සමණං වා යම් කිසි කෙනෙක් උතුම් ශ්‍රමණෙක් හෝ බ්‍රාහ්මණෙක් මුසාවාදේන වංචේතිනේ බොරුවෙන් වංචා කරනවා නම් තාම උතුම් ජීවිතයක් ගත කරන ඊටාම ප්‍රබුද්ධ ජීවිතයක් ගත කරන ආධ්‍යාත්මික දියුණුවකින් යුක්ත කෙනෙකු රවටන එක හරිම භයානක දෙයක් කියලා තමයි මෙයින් අපිට ලැබෙන පළමු පණිවුඩයනේ. පළමු පණිවිඩය. එතකොට අපි තාම පරිස්සම් වෙන්න ඕන මේ ලෝකෙ කිසිවෙකු බොරුවෙන් නොරවටා ඉන්න කිසිවෙකු. ඒකට තමයි පළමුවෙන්ම අපි උත්සාහ කරන්නේ. හැබැයි යටත් පිරිසෙන් තමන්ට වඩා සීලාදී ගුණයන්ගෙන් උසස් අය බොරුවෙන් රවටන්නේ නැතුව වංචා නොකර ජීවත් වෙන්න සසර ගැන කල්පනා කරන සසර ගැන විශ්වාස කරන අය පරිස්සම් වෙන්න ඕනේ. මොකද හේතුව අපි මේ වෙලාවේදී එහෙම උතුම් සිල්වත් ගුණවත් අය ආධ්‍යාත්මික ජීවිතයක් ගත කරන අය ඒ විදිහට බොරුවෙන් කපටිකමින් අපි රැවටුවොතින් ඒකේ ප්‍රතිඵලය උන්වහන්සේලා ශාප කරනවා හෝ උන්වහන්සේලා ඔබට අයහපතක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා හෝ ඒක කවදාවත් වෙන්නේ නැහැ. සිල්වත් ගුණවත් ආධ්‍යාත්මික දියුණුවක් සහිත උතුමෙක් නම් කවදාවත් තමන්ව රැවටුවා කියලා එයාට වෛර කරලා වෛරීව ක්‍රෝධයෙන් ද්වේෂයෙන් අයහපතක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන්නේ නැහැ. කිසිසේත්ම ආධ්‍යාත්මික දියුණුවක් සහිත උතුමෙකුගෙන් ඒක වෙන්න බෑ. හැබැයි තමන් විසින් ඊටාම දැනුවත්ව ඒ විදියට උතුමෙකුට වංචා කරන එක. ඒ තමන්
නිර්මාණය කරගන්න තමන් සකසන කර්මය ඒකේ විපාකය තමන්ට එනවා. ඒ කර්මය තමන්ම ගොඩනගන කර්මයේ විපාකයට තමන්ට මූණ දෙන්න වෙනවා. එනිසා ඔබ ගොඩාක් සැලකිලිමත් වෙන්න. ඔබට වඩා සිල්වත් ගුණවත් උතුම් ජීවිතයක් ගත කරන ගිහියෙක් වුණත් පැවිද්දෙක් වුණත් වංචා කරන්න එපා. බොරුවෙන් රවට්ටන්න එපා. ව්‍යාපාර කරනවා නම් හෝ ඔබ සාමාන්‍ය ජීවිතයක් ගත කරන මනුෂ්‍යයෙක් විදියට ඔබ කිසිවෙකු බොරුවකින් නොරවැටිය යුතුයි. ඒක තමයි බුදුදහමේ ඉගැන්වීම. ඒක තමයි බුදුදහම අපිට පුහුණු වෙන්න කියන මූලික ශික්ෂා අතර එකක්. කිසිවෙකු බොරුවෙන් රවට්ටන්න එපා කියන එක. හැබැයි විශේෂයි දැන් අපේ ධර්මයට අනුව අපි පිළිගන්නවානේ. සිල්වත් ගුණවත්කම වැඩි කෙනාට අපි යම් කිසි දෙයක් හොඳ දෙයක් කරොත් ඒකේ ආනිසංස පක්ෂය වැඩි. ඒ වගේමයි සිල්වත් ගුණවත්කම වැඩි කෙනාට අපි අයහපතක් කළොත් ඒකේ විපාකත් බලගතුයි. මොකද යහපත් අයටත් අයහපත් අයටත් කියන දෙගොල්ලටම අපි බොරු නොකර යුතුයි. කපටිකම් නොකළ යුතුයි. වංචාවන් නොකළ යුතුයි. හැබැයි අපි විශේෂයෙන් පරිස්සම් වෙන්න ඕනේ. බුද්ධ ආදී උත්තමය උතුම් මහරහතන් වහන්සේලා අනාගාමී සකදාගාමී සෝතාපන්න ආදී උතුම් මාර්ගඵලවලට පත්වෙච්ච අචිත්ත අසබල කියපු කිසිම සිදුරක් නැති තරම් ඊටාම බලගතුව තමන්ගේ සීලය ආරක්ෂා කරගෙන ඉන්න ගුණයක් වඩන උත්තමයෝ ඔබ අඳුනගන්නේ නැති වුණාට ඉන්න පුළුවන් ඔබ ඇසුරේ. පැවිදි පිරිස අතර විශේෂයෙන් ඉන්න පුළුවන්. මොකද අපිට කෙනෙක්ගේ මූණෙන් එයා සිල්වත්ද නැද්ද ගුණවත්ද නැද්ද කියලා තීරණය කරන්න බෑ. බාහිර ක්‍රියාකාරකම් වලින් කෙනෙකුගේ යහපත්කමේ ප්‍රමාණය ගුණවත්කමේ ප්‍රමාණය සිල්වත්කමේ ප්‍රමාණය අපිට මනින්න බෑ. ඇවිදින විදිය කතා කරන විදිය hina වෙන විදිය වැඩ කරන විදිය එහෙම මනින්න බෑ මෙයා සිල්වත්ද ගුණවත්ද කියලා. අපි එවැනි ජීවිතයකට ප්‍රතිඥා දීලා ඉන්න එවැනි ජීවිතයක් තෝරගෙන ඉන්න කෙනෙකු ඇත්තටම සිල්වත්ද ගුණවත්ද කියලා දකින්ට නම් අපි සීලයක ගුණයක පිහිටලා ඉතා දීර්ඝ කාලයක් සිහි නුවණින් ඒ උතුමන්ව ඇසුරු කරන්නම වෙනවා. භාග්‍යවතුන් වහන්සේ අපට දේශනා කරලා තියෙන්නේ එහෙමයි. කෙනෙකුගේ සීලය ගැන ගුණය ගැන යම්කිසි අදහසක් හරි පළ කරනවා නම් ඒක හරි පුද්ගලික කාරණාවක්නේ. අපි යම්කිසි ආකාරයකට නේද? යම්කිසි ආකාරයකට කෙනෙක්ව ගැන යම්කිසි නිගමනයක් දෙන්න යනවා නම් කෙනෙක්ට යම්කිසි නිගමනයක් දෙන්න යනවා නම් ගොඩක් සිහි කල්පනාවෙන් එයාව ආශ්‍රය කරලා තියෙන්න ඕනේ. ඉතින් ගොඩක් වෙලාවට ගිහි බවතුන් වන ඔබට තියෙන කාර්යබහුලත්වයත් එක්ක තියෙන කටයුතුත් එක්ක සායින්හන්සලා හෝ වෙනත් ආධ්‍යාත්මික ජීවිතයක් ගත කරන අය හෝ ඇත්තටම සීලවන්තද ගුණවන්තද මාර්ගඵල නිවන් අවබෝධ කරලද ඒ ආදී කාරණා සොය සොය ඉන්න වෙලාවක් නැහැ. මම ඔබට යෝජනා කරනවා ඔබේ යහපත වෙනුවෙන් ඔබේ සසර ගමනේ ආරක්ෂාව වෙනුවෙන් මම ඔබට යෝජනා කරනවා ඔබ මොන හේතුවක් නිසාවත් ආධ්‍යාත්මික ජීවිතයක් ගත කරන කෙනෙක් කොයි ආගමේ වුණත් රවට්ටන්න වංචා කරන්න කපටි වැඩ කරන්න යන්න එපා. ඒ ගැන පරිස්සම් වෙන්න. දැන් කෙනෙකුට ඕනනම් අහන්න පුළුවන් එතකොට ඒගොල්ලෝ අපිර වැටුවොත් මොකද වෙන්නේ කියලා. ඒක හාමුදුරුල්ලට ඒ ආගමික ගුරුවරු ලෙස ඉන්න අයට ඒගොල්ලෝ කරන කර්ම ඒගොල්ලොන්ට නෙන්නේ. මම කර්මයක් කරොත් ඔබ මාව විශ්වාස කරගෙන ඉඳිද්දි මම වැරද්දක් කරොත්
ඒ කර්ම විපාකේ මට එන්නේ. අත්තනාව කතං පාපං අත්තනා සංකිලිස්සති. තමන් කරන දේවල් වලින් අපිරිසිදු වෙන්නේ තමන්. අත්තනා අකතම් පාපං අත්තනාව විසුජ්ජති. තමන් එහෙම අයහපත් දේවල් කරලා නැත්නම් ඒකෙන් පිරිසිදු වෙන්නේ තමන්. ඒ නිසා අනුන්ගේ සීලය ගැන හෝ දුස්සීලවන්තකම ගැන හෝ අපි වද වෙන්න යන්න ඕනි නෑ. හාමුදුරුවෝ අයහපත් නම් හාමුදුරුවෝ තමයි ඒ අයහපත් ක්‍රියාවේ ප්‍රතිඵලය විඳින්නේ. මේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු දෙයක් මම ඔබට කියලා දෙනවා. ඔබ දැන් එවැනි ජීවිතයක් ගත කරන කෙනෙකුට ආගමික ජීවිතයක් ආධ්‍යාත්මික ජීවිතයකට නැඹුරු වෙලා ඉන්න කෙනෙකුට බොරු කරන්න කපටිකම් කරන්න යන්න එපා. මොකද ඒ ඇත්තගේ සීලාදී ගුණයන්ගේ ප්‍රමාණය අපිට එහෙම මනින්න ක්‍රමයක් නෑනේ කාගේවත්. අපි හිතන් හිටියට අමු දුසිල්වතෙක් කියලා ඇත්තටම ඒ ඇත්ත සීලාදී උතුම් ගුණ වලින් යුක්ත කෙනෙක් නම් අපි තර්ක කළාට රැවටුවා නෙමෙයි ඔළුව පැලුවත් කමක් නැහැ කියලා ඇත්තටම උත්තමෙක් නම් මොකද කරන්නේ? එතකොට අපි පටලගෙනිಲ್ಲ. ඒ හින්දායි ඔබට මේ දේ කියලා දෙන්න මම කල්පනා කළේ අද මේ සූත්‍රය මම කියුවට පස්සේ මම හිතුවා මේක ඔබට කියලා දෙන්න ඕනි කියලා. මොකද ඒක ඔබේ සංසාර ගමනේ රැකවරණයට හරිම ප්‍රයෝජනවත් දෙයක්. අනිත් එක දැන් මේ සංකල්පය ගන්න. දැන් අපි මේ ලෝකෙට ගමුකෝ මේක. දැන් ඔබ යම් කිසි කෙනෙකුට යමක් කරනවා කියලා පොරොන්දු වෙනවා. යම් කිසි කෙනෙකුට යමක් කරනවා කියලා ඔබ පොරොන්දු වෙනවා. ඔබ ඒ පොරොන්දු ප්‍රකාරව ඒක කරන්නේ නැතුව ඔබ ඒ තැනැත්තා හෝ තැනැත්තිය කපටිකම් කරලා වංචා කරලා බොරු කරලා රවට්ටලා මග අරිනවා. මම ඔබෙන් අහන ප්‍රශ්නේ තමයි ඒ ක්‍රියාවේ ප්‍රතිඵලය ඔබට අයහපත් විදියකට එන එකක් නැද්ද? හොඳට හිතන්න. ඒ ක්‍රියාවේ ප්‍රතිඵලය නේද? ඒ ක්‍රියාවේ ප්‍රතිඵලය ඔබට කොච්චර බරපතල හානියක් කරයිද? ඔබ ව්‍යාපාර කරන කෙනෙක් නම් ඔබ යම්කිසි දෙයක් විකුණද්දී යම් කාරණා කියලා එය විකුණනවා. ඒ ගුණය අගය කියලා. හැබැයි ඇත්තටම ඔබ කරලා තියෙන බොරුවක් නම් ටික දවසක් යනකොට ඒ භාණ්ඩය ඔබ මිලදී ගත්තු එක්කෙනාට නැත්නම් ඔබෙන් සේවාව ලබා ගත්තු එක්කෙනාට තේරෙනවා එයා රැවට්ටුවා කියලා. එතකොට ඔබට එයාගෙන් එන්න පුළුවන් ප්‍රතිචාරය කොයි වගේද? පළවෙනියට හිතන්න. ඔබගෙන් රැවටුණු කෙනෙක් ඔබට කොයි වගේ ප්‍රතිචාර දක්වයිද? ඔබ ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් ඔබගෙන් රැවටුණු කෙනෙක් ඔබ හිතනවද ඔබත් එක්ක ගනුදෙනු කරන්න තව කෙනෙකුට ඉඩ දෙයි කියලා? ඔබ ගැන හොඳ රාවයක් ඒ රැවටිච්ච කෙනාගේ වෙතින් පැතිරෙයි කියලා ඔබ හිතනවද? කවදාවත් ඒක වෙන්න බෑ. වෙන්න පුළුවන් ඔබට විශාල ලෙස අපකීර්තිය ඔබගේ වංචනික බව ගැන බොහොම නරක ආරංචි සමාජෙ පැතිරෙන්න ගන්න එක. එතකොට ඔබ කරපු වංචාවේ ප්‍රතිඵල ලෙස ඔබ ව්‍යාපාරිකයෙක් ලෙස සාර්ථක වෙයිද? ඔබ හොඳට තේරුම් ගන්න. ඔබට වෙන්න පුළුවන් හානිය ඔබ තේරුම් ගන්න. සිල්වතුන් ගුණවතුන් රැවටීම කියන එකේ විපාකය භාග්‍යවතුන් වහන්සේ වදාලා. දැන් ඒක අපි සංකල්පයක් විදියට අරගෙන මේ ලෝකෙදී අපිට මේ ලෝකෙදී අපි යම්කිසි කර්මාන්තයක කටයුත්තක නියැලී ඉන්නවා නම් අපි එතනදී අනෙක්ව වංචා කරනවා නම් එතකොට අපිට අපේ කර්මාන්තයෙහි ක්‍රියාවෙහි අපි කරන ව්‍යාපාරයෙහි දියුණුවක් ලබා ගන්නට කොහොමද පදනමක් ඇති?
අපි බොරු කරලා කපටිකම් කරලා මිනිස්සු රවට්ටනව නම් වෙළඳාම ඇතුලේ වෘත්තිය ඇතුලේ අපිට මිනිස්සු එකතු වෙන්න විදියක් නැහැ. මිනිස්සු අපිව පිළිකුල් කරයි. එතකොට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු දේ ඍජුවම ඊළඟ භවයට බලපාන හැටිනේ උන්වහන්සේ පැහැදිලි කරන්නේ. මේ භවයේ ප්‍රශ්නවලට මූණ දෙමින් ඉන්න අයගේ කලින් හේතුවනේ භාග්‍යවතුන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ගාව මේ විස්තර කරලා දෙන්නේ. හැබැයි මේක අපි මේ ලෝකෙට ප්‍රායෝගික ජීවිතයට ගත්තම මොකද්ද පේන්නේ? පේනවා අපි කෙනෙකු ව්‍යාපාරයේදී රැවට්ටුවොත්, බොරු කරොත්, කපටිකම් කළොත් ඒකේ ප්‍රතිඵලය අපිට භුක්ති විඳින්න වෙනවා. ප්‍රතිඵලය භුක්ති විඳින්න වෙනවා. ඒක දිට්ඨ ධම්ම වේදනීයයි. සංසාරික කර්ම විපාකයක් විතරක් නෙමෙයි ඒක එන්න පුළුවන්. මේ ලෝකෙදිම ඒ ඔබට එන්න පුළුවන්. ඔබ මොන ක්‍රියාව කරත් මම ඔබට යෝජනා කරනවා. ඔබ අනේකාව රවට්ටලා ඔබට යහපතක් අපේක්ෂා කරනවා නම් ඒ අපේක්ෂාව හුදු සිහින මාත්‍රයක් විතරයි කියන එක තේරුම් ගන්න. කොයි වෙලේ හරි වෙලාව දන්නේ තැන කියන්නත් බෑ හරියටම. හැබැයි ඔබව එලිදරව් වෙනවා. බොරුවේ වංචාවේ කපටිකමේ තියෙන නරක තමයි වෙලාවයි තැනයි දන්නේ නැති වුණාට කොයි වෙලේ හරි එලිදරව් වෙනවා. එතෙන්දී ඔබ ඉවර වෙනවා. එතෙන්දී අපිට අපේ ගමන යන්න තවදුරටත් අවස්ථාවක් හම්බ වෙන්නේ නැහැ. එතෙන්දී අපේ පරිහානිය ආරම්භ වෙනවා. ඉතින් අපි කරන දේවල් ගැන අපි ගොඩක් වග වෙන්න ඕනි. ගොඩක් කල්පනාකාරී වෙන්න ඕනි. ඊටාම සිහි නුවණින් යුක්තව අපි කරන ක්‍රියාවන්හි අපි සති සම්පජාඤ්ඤයෙන් යුක්ත වෙන්න ඕනි. තාම පරිස්සම් වෙන්න ඕන. එතකොටයි අපිට අපේ ජීවිතේ සිද්ධ වෙන්න පුළුවන් හානි අවම කරගන්න පුළුවන්කම තියෙනවා. සංසාරික කාරණාව භාග්‍යවතුන් වහන්සේ වදාලා. දැන් ඔබට තේරෙනවා නම් ඔබ ව්‍යාපාරිකයෙක් විදියට නොකල යුතු සියල්ල නොකර හිටියත්, කල යුතු සියල්ල හරියටම කරත් ඔබට මේ වෙනකලුත් ඔබ ලොකු අලාභ භුක්ති විඳින්මින් ඉන්නවා නම් ඒකට හේතු ලෙස සංසාරිකව උතුමන් රවට්ටලා තියෙන එක, උත්තමයින්ට බොරු කරලා තියෙන එක, ආධ්‍යාත්මිකව උතුම් ජීවිත ගෙවන අයට වංචා කරලා තියෙන එක සංසාර ගමනේදී ඔබට බලපෑමක් විදියට, කර්ම විපාකයක් විදියට ඉදිරිපත් වෙලා තියෙනවා වෙන්න පුළුවන්. ඒවා නැති කරන්න ඔබට කරන්න පුළුවන් මොකක්ද? දැන් ඔබ කරන සෑම කටයුත්තකම අවංක වෙන එක. සිල්වත්ද නැද්ද කියලා නොබලා, යහපත් කෙනෙක්ද අයහපත් කෙනෙක්ද කියලා නොබලා, හොඳ කෙනෙක්ද නරක කෙනෙක්ද කියලා නොබලා වර්ගීකරණයක් කරන්නේ නැතුව, කිසිවෙකු රවට්ටන්නේ නැහැ මම මගේ වෘත්තිය ඇතුලේ, කිසිවෙකු රවට්ටන්නේ නැහැ මම මගේ ව්‍යාපාරික ජීවිතය ඇතුලේ, කිසිවෙකු රවට්ටන්නේ නැහැ මම මගේ පුද්ගලික ජීවිතය ඇතුලේ කියන ප්‍රතිපත්තියට එන්න. සමහර විට අර අතීත කර්මය යටපත් කරගන්න ඒ ප්‍රතිපදාව ඔබට උපකාරයක් වෙයි. ඔබට යම්කිසි ආකාරයක රැකවරණයක් බවට ඔබගේ වර්තමාන කුසල කර්ම ශක්තිය ඔබට පිහිටක් ආධාරයක් වෙයි. ඔබ අඛණ්ඩව ඔබේ යහපත් බව පවත්ව ගන්න. නිර්වද්‍යතාවය පවත්ව ගන්න ඔබ කරන කටයුතු වල. සංසාරේ වෙච්ච දෙයකටත් ඔබ කරපු දෙයකටත් දරුණු විපාක විඳිමින් ඉඳිද්දී මේ ආත්මෙත් ඔබ තවත් ඉදිරියටත් දරුණු විපාකම එකතු වෙන, විඳින්න වෙන
ක්‍රියාවන් කරන්න එපා කියන එක තමයි මේ දේශනාවේදී ඔබට සිද්ධ කෙරෙන පළමු යෝජනාව වන්නේ. කොහොමද තේරුම් ගන්න උත්සාහ කරා. ඊළඟට සාරිපුත්ත මහරහතන් වහන්සේ දෙවනි ප්‍රශ්නිකුත් ඇහුවා භාග්‍යවතුන් වහන්සේගෙන්. මොකද්ද? ස්වාමීනි, සමහර කෙනෙකුට එයා ධනයක් යොදවලා ව්‍යාපාරයක් පටන් ගත්තම, කර්මාන්තයක් පටන් ගත්තම අදහස් කරන ප්‍රමාණයට හම්බ වෙන්නේ නැහැ. හම්බ වෙනවා, ඒත් අදහස් කරන ප්‍රමාණයට හම්බ වෙන්නේ. ඒකට හේතුව මොකද්ද? ප්‍රත්‍ය මොකද්ද කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. එහිදී යම් කිසි කෙනෙක් සිල්වතෙක්, ගුණවතෙක් හමු වෙලා තමන් ඒ සිල්වතා ගුණවතා වෙනුවෙන් මේ දේ කරන්නම් කියලා පොරොන්දු වෙලා ප්‍රකාශ කරලා, හැබැයි ඒ වෙලාවේ අදහස් කරපු විදියට, කල්පනා කරපු විදියට, ඒ වෙලාවේ ප්‍රකාශ කරපු විදියට දේවල් කරන්නේ නැතුව යම් දෙයක් කරනවා. අන්න ඒ වගේ කර්ම කරගෙන ආපු අය ඉන්නවා කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. මේ ලෝකෙදී යම් යම් කටයුතු වලට ඊටාම උද්‍යෝගයෙන් ලොකු ධනයක් යට කරලා, ලොකු වෙලාවක් කැප කරලා දේවල් ආරම්භ කරාට අදහස් පරිදිම හිතපු තරම්ම ලාභ ලැබෙන්නේ නැහැ කියලා. හිතපු තරම් ලාභ ලැබෙන්නේ නැහැ. එහෙම අත්දැකීම ඔබට ඇති. හිතපු තරම් ලාභ නැහැ. අදහස් කරන මට්ටමට ලාභ එන්නේ නැහැ. ගොඩාක් සල්ලි යට කරනවා, හරියට කැප වෙනවා, දිවාරය නොබලා වෙහෙසෙනවා. ඒත් බලාපොරොත්තු වෙච්ච විදිහේ සාර්ථකත්වයක් ලබා ගන්නට හම්බ වෙන්නේ නැහැ. දැන් මේ කාරණාවත් භාග්‍යවතුන් වහන්සේ පෙන්වලා දෙන්නේ සංසාරිකව ඒ තැනත්තා කරපු බොරුවක, වංචාවක, කපටිකමක ප්‍රතිවිපාකයක්, ආදීනවයක්. මොකක්ද? ඒ අදහසක් ඇති කරනවා උතුම් සත්පුරුෂයෙකු, ගුණවතෙකු, සිල්වතෙකු ගාවට ගිහිල්ලා මම මේවා කරන්න අදහස් කරනවා ඔබ වෙනුවෙන්, හෝ ඔබලා වෙනුවෙන් කියලා ඒ පළ කරපු අදහස් ප්‍රකාරව ඒ කටයුත්ත කරන්න නැතුව යනවා. උන්වහන්සේලා ශාප කරලා නෙමෙයි, උන්වහන්සේලාගේ ශාපයක් විදියට නෙමෙයි ඒ ඇත්තා සංසාර ගමනේදී මේ වගේ අයහපත් ප්‍රතිවිපාකයක් ලබන්නේ. ඒ ඇත්ත විසින්ම හදාගන්නවා සිතක්. ඒ හදපු සිතෙහි ඵලය තමයි, ඒ ඇත්තම ගොඩනගපු හේතුවෙහි ඵලය තමයි ඒ ඇත්තා භුක්ති විඳින්න පටන් ගන්නෙ. මොකක්ද? කරන දේවල් අදහස් පරිදි සම්පූර්ණ වෙන්නේ නැහැ. ව්‍යාපාර ලෝකෙ විතරක් නෙමෙයි, සාමාන්‍ය ජීවිතේ. ඔබ අදහස් කරගෙන ආපු තරම් ප්‍රතිඵල නොලැබුණු දේවල් කොච්චර තියෙනවද? ඔබ අදහස් කරපු තරමට ඔබට දේවල් ලැබෙන්නේ නැතුව, ඔබ අදහස් කරන් ඉඳපු විදියට දේවල් සාර්ථක වෙන්නේ නැතුව කොච්චර අත්දැකීම් ඔබට තියෙනවද? මේවා එක්ක සංසාර කර්ම ගැට ගැහිලා තියෙනවා. නිශ්චිතවම මට කියන්න බෑ ඔබට නම් පුද්ගලිකව කෙනෙක් පෙන්නලා ඔබට නම් මේක වෙලා තියෙන්නෙම මේක හින්දා කියලා. එහෙම නිශ්චිතව කියන්න නම් මට ඔබගේ පෙර භව පිළිබඳව දැක ගැනීමේ නුවණක් තියෙන්න ඕන. නමුත් භාග්‍යවතුන් වහන්සේගේ දේශනාවට අනුව මට ඔබට කියන්න පුළුවන් ඔබගේ මේ ලෝක ජීවිතේ ඔබ කරන ක්‍රියාවට
ප්‍රාමාණික අපේක්ෂිත ප්‍රතිඵලයක් එන්නේ නැත්තම් ඇත්තටම ඔබ ඒ ක්‍රියාවේ ඵලදායී බව ලබා ගන්න අවශ්‍ය කරන සියලු කරුණුකාරණා සම්පූර්ණ කරලත් නම් තියෙන්නේ. ඒ ප්‍රතිඵලය අපේක්ෂිත තරමට එන්නේ නැත්තම් ඒකට මේ සමාජීය හේතු බලපාලත් නැත්තම් දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මේ වගේ කාලෙක අපේ වගේ රටවල් වල විතරක් නෙවෙයි ලෝකෙ බොහෝ රටවල් වල ජීවත් වෙන අයගේ ව්‍යාපාර බොහෝම අඩාල මට්ටමක තියෙන. ඒ අතරතුරේ ඉතාම ඉහළට ව්‍යාපාර දියුණු කරගත්තු අයත් ඉන්නවා. ඒ ඇවිල්ලා මේ තාම සුළු පිරිසක් මේ වසංගත සමයෙත් බිලියන ට්‍රිලියන ගණන් ආදායම් උපයලා තියෙනවා. ඒගොල්ලෝ කරන ව්‍යාපාරත් එක්ක ඒගොල්ලෝ යම් යම් සාර්ථකත්වයන් ජයග්‍රහණ ඔවුන් උදා කරගෙන තියෙනවා. එතකොට හැබැයි බහුතරයක් මිනිස්සු අපේ වගේ රටවල් වල අන්තිම අසරණ තත්ත්වයට පත් වෙලා තිබෙනවා. රාජ්‍යය මේ වෙලාවේ පවතින කඩාවැටීම එක්ක. ඒ රාජ්‍යයන්හි පවතිනා වූ දේශපාලනික අර්බුද, ආගමික ඝට්ටන, ත්‍රස්තවාදී අර්බුද, ඊළඟට වසංගත මේ ආදී කරුණු කාරණා නිසා පොදුවේ යම් ආර්ථික පරිහානියක් ලෝකෙ පුරාමත් අපේ රටෙත් ගොඩක් දකින්ට ලැබෙනවා. ඒවට විවිධ හේතු බලපාලා තියෙනවා. නමුත් ඔය හේතු නොවෙන, ඒ කියන්නේ ඔය හේතු නිසා නෙවෙයි නම් ඔබේ සාර්ථකත්වය එන්නේ නැත්තේ. ඔය කාරණා බලපෑමකින් නෙමෙයි නම් ඔබගේ දියුණුව මේ වෙලාවේ ලැබෙමින් නැත්තේ. ඔබට කල්පනා කරන්න වෙනවා. එහෙනම් ඇයි? ඒක භූතයින්ට, ප්‍රේතයින්ට හෝ වෙනත් නොපෙනෙන බලවේගයකට ඒ පරිහානියට හේතු දෙනවට වඩා මම ඔබට යෝජනා කරනවා ඔබ කරන කර්මයෙහි විපාකයක්ද මේක කියලා බලන්න ඔබ සැලකිලිමත් වෙන්න කියලා. සරලව අතීත කතාව පැත්තකින් තියන්නකෝ. ඔබ මේ දන්න කාලේ පුබ්බේ නිවාස අනුස්මෘති ඥානය ඕනේ නැහැ. ඔබේ ඊළඟ ආත්මෙ මෙනෙහි කිරීම දක්වා මේ ටික තේරුම් ගන්න. දැන් මේ ඔබට පුළුවන් ඔබ පහුගිය අවුරුදු 10ක 15ක අතීතයේ ඔබ කොහොමද ව්‍යාපාරික කටයුතු වල නියලුනේ. එහිදී ඔබගෙන් සේවාවක් ලබා ගන්න ආපු ඇත්තන්ට ඒ මුල් අවස්ථාවේදී දීපු අදහස්, ඇති කරපු විශ්වාසය, ඒ විදියටම ඔබගේ සේවාව ලබලා නිමා වෙනකම්ම ඔබ ආරක්ෂා කළාද? නැත්තම් මගදී කෑලි කැපුවද? මගදී ඒ විශ්වාසය paludu වෙන විදියට, බිඳ වැටෙන විදියට ඔබ කටයුතු කරාද? බුද්ධිමත්ව හිතන්න. සීකල්පනාවෙන් බැලුවොත් මේ මම හොඳ මිනිහා කියලා හිතාගෙන බලන කට්ටියට නම් එහෙම මේවා තේරුම් ගන්න බෑ. මම හොඳයි, මම යහපත්, මං ඔය නරක වැඩ නෑ එහෙම කියලා අර තමන් ගැන තියෙන పూర్ව මේ නිගමනවල ඉන්නේ. ඒ වගේ අයට මේවා තේරුම් ගන්න බෑ. හැබැයි මේ සිහි කල්පනාවෙන් මේ තමන්ගෙන් එළියට ගිහිල්ලා තමන් දිහා බලනවා නම්, තමන්ට තමන් වසඟ වෙලා තමන් තුල තමන් කිමිදිලා බලන්නේ නැතුව තමන් එළියෙන් ඉඳන් තමන් දිහා බලනවා නම්, මම මිනිස්සුන්ට ඇති කරපු අදහස්, ඒ අදහස් පරිදිම මාත් එක්ක කරපු කර්මය ක්‍රියාව නිම වෙනකම්ම මම ආරක්ෂා කළාද? නැත්තම් මං ඒවයි කොටස් අඩු කරාද මගදී?
මගදී කොටස් අඩු කරාද? අන්න එහෙමනම් ඔබට දැන් ඔබේ ආර්ථික පරිහානියට ඔබේ ජීවිතයේ යම් යම් කඩාවැටීම් වලට ඔබ ඒ කරපු ක්‍රියාවේ ප්‍රතිඵලය දැන් ඔබට පැමිණෙමින් ඇති. ලංකාව වගේ රටකට නම් මම හිතන්නේ මේ නෙලමින් ඉන්නේ අපේ රට අවුරුදු 20ක් 25ක් තිස්සේ කරපු සියලු දූෂිත ක්‍රියාවල සියලු අයහපත් හැසිරීම් වල ප්‍රතිඵල ලංකාව රාජ්‍යයක් විදියට දැන් උග්‍ර ලෙස භුක්ති විඳිනවා මට පේනවා. සියලු කපටිකම්, සියලු දූෂණ, සියලු වංචා, සියලු මගඩි වැඩ ඒවයි විපාක විඳිමින් ඉන්නවා. රටක් විදියට. පුද්ගලයන්ටත් කල්පනා කරන්න වෙනවා තනි තනි පුද්ගලයෝ විදියට. මේ අපේ සංසාර කර්ම ඵල දීලාද? නැත්තම් මගේ මෑත අතීතයේ මගේ කටයුතු වල මගේ හැසිරීම ඒ හැසිරීම් වලදී තිබිච්ච චෛතසික චේතනා කොයි තරම් පිරිසිදුද අපිරිසිදුද? කොයි තරම් විනිවිද භාවයකින් යුක්තද නැත්තම් ඊටාම වංචා සහගතද? ඔබ හිතන්න. එතකොට ඔබට ඔබේ ප්‍රශ්නේ තේරෙයි. බිස්නස් වල විතරක් නෙමෙයි සාමාන්‍ය ජීවිතේ. මොකද ඔබ විසින් වපුරන ලද දේ මිසක වෙන දෙයක් ඔබ නෙලන්නේ නැහැ. ඔබ නෙලන්නේ ඔබ විසින් වපුරපු දේ. ඔබ විසින් වපුරපු දේ. වෙන දෙයක් නෙලන්නේ නැහැ ඔබ. ඒක අවබෝධ කරගන්න. ඒක බුද්ධිමත්ව තේරුම් ගන්න උත්සාහ කරන්න. එනිසා ඔබ ජීවිතේ ඇති කරපු අදහස් කෙනෙකු ගාව ඒවට පටහැනිව ඒවයි අඩු කරලා ඒවයි කොටස් නැති කරලා නම් ක්‍රියාවට නම් වන වෙලාවේදී ක්‍රියාවට නම් වන්නේ ඒක නරක ප්‍රතිඵලයක් විදියට ඔබට එයි. ඒක සරලව තේරුම් ගන්න තියෙන්නේ. ඊළඟට භාග්‍යවතුන් වහන්සේගෙන් සාරිපුත්ත මහරහතන් වහන්සේ විමසනවා, ස්වාමීනි, සමහර අය අදහස් කරපු විදියටම ඒ ප්‍රමාණයට ලාභ ලබනවා යම් යම් ක්‍රියාවන් කරාට පස්සේ. හේතුව මොකක්ද? ප්‍රත්‍ය මොකක්ද කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ සූත්‍රයේදී. ඔව්, යම්කිසි කෙනෙක් යම්කිසි සීලාදී ගුණයකින් යුක්ත කෙනෙකු ආමන්ත්‍රණය කරලා යමක් කරන්ට තමන් තීරණය කරලා ඒ උත්තමයින්ට ඒ අදහස් කරපු විදියටම ඔවුන් වෙනුවෙන් ඒ ක්‍රියාව කරොත් ඒ ප්‍රමාණයටම ඒක කළොත් ඔවුන් ඒ ආත්ම භාවවලින් නික්මිලා දැන් මේ ආත්ම භාවයේදී ඉපදිලා යම් යම් කටයුතු කරගෙන යද්දී ඔවුන් අදහස් කරන විදියටම ඒ මට්ටමටම තමන්ගේ සිතැඟියාවන් සපුරා ගන්න. ඒ අදහස් කරන ප්‍රමාණයටම තමන්ගේ අරමුණු වල ඵලදායී බවක් ලබා ගන්න. ඒ සංසාරයේ කරපු ඒ යහපත් ක්‍රියාව, ඒ යහපත් හැසිරීම, ඒ තුල පහල කරගෙන තිබිච්ච යහපත් චේතනාවන් එයන්ට උපකාරවත් වෙනවා කියන එක තමයි භාග්‍යවතුන් වහන්සේ අපිට දේශනා කළේ. ඒ කියන්නේ මොකක්ද? අපි යම්කිසි කෙනෙකුට යමක් සම්බන්ධව ප්‍රතිඥා කළා නම් මෙන්න මේ ටික මං කරනවා කියලා ඒ ටික හරියට කළා නම්
කරන්න පුළුවන් එකයි බැරි එකයි. හරියට කියලා පැහැදිලි කරලා ඒ ටික කරා නම් කරන්න බෑ කියපු ටික නොකර හිටියනම් අන්න ඒ ක්‍රියාවේ ප්‍රතික්‍රියාව නැත්තම් ඒ කර්මයේ ඵලය ඔබට ලැබෙනවා. ඔබ අත්විඳිනවා ඒක මේ ලෝකෙදිම. ඔබට ඒක මේ ලෝකෙදිම අත්විඳින්න පුළුවන්. මොකද ඔබ අදහස් කරලා පොරොන්දු ප්‍රකාරව ඔබගේ ක්‍රියාත්මක අවස්ථාවේදී තැසිරෙනවා. ඒකට බොරු කරන්නේ, කට්ටකම් කරන්නේ. ඒ මට්ටම කරනවා. ඒ මට්ටමට ලැබෙනවා. යම් අදහසක සිට ඔබ යම් දෙයක් කියනවද? ඒ ප්‍රමාණයට ඒ දේ කළොත් ඒ ප්‍රතිවිපාකය, එහි ඵලය ඔබ අත්විඳිනවා. බලන්න කොච්චර සන්දිට්ඨික ධර්මයක්ද? ඒක තමයි මේ ලෝකයේ යථාර්ථය. ඒක මේ ලෝකෙදිම අත්විඳින්න පුළුවන් ඔබට. ඉඳ බුද්ධිමත්ව ඔබ අද අත්විඳින දේවල් ධර්මානුකූලව විග්‍රහ කරගන්න. එතකොට ඔබට ඉන්න තැන තහවුරු වෙන්න පුළුවන්. ඔබ යහපත් තත්වයක නම් ඉන්නේ. ඒ යහපත් බව තුළ, ඒ කුසල තත්වයේ තුළ තව තවත් ඔබට ස්ථාවර වෙන්න පුළුවන්. තව තවත් ඔබට තහවුරු වෙන්න පුළුවන්. එතකොට මේවා අවබෝධ කර ගැනීම තියෙන ප්‍රයෝජන එකයි. තමන් දැන්ට ඉන්නේ යහපත් තත්වයක නම් ඒ යහපත් තත්වයේ තුළ තව දුරටත් ඔබට ස්ථාවර වෙන්න පුළුවන්. ඔබ දකිනවා මට මං අදහස් කරන ප්‍රමාණයට මං කරන දේවල් වල ප්‍රතිඵල මට ලැබෙමින් තියෙනවා කියලා. එතකොට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා වණිජ්ජ සූත්‍රයේදී අංගුත්තර චතුක්ක නිපාතේ යම්කිසි කෙනෙක් සිල්වතුන් ගුණවතුන් හමුවේ ක්‍රියාවට නම් වන්න ඔවුන් වෙනුවෙන් කරන්ට යමක් අදහස් කළාද ඒ අදහස් කරපු විදියටම ඒ දේ කරාද ඒකේ ආනිසංස විදියට යමෙක් අදහස් කරන ආකාරයටම තමන් කරන ක්‍රියාවන් වල මේ ලෝකෙදී ඒ අදහස් කරන ප්‍රතිඵල ලබා ගන්නවා කියලා. ඒක සංසාරිකව. ඕක මේ ලෝකෙදී මෙහිමයි. ඔබ කෙනෙකුට පොරොන්දු වෙච්ච දෙයක් ඒ ප්‍රකාරව ඔබ සිද්ධ කරලා දුන්නොත් ඒක ඔබ ඉෂ්ට කළොත් මම ඔබට සිහි කරනවා අනිවාර්යෙන්ම ඔබ ගැන කතා කරයි මිනිස්සු. එයා කියපු වැඩේ කියපු විදියට කරලා දෙන කෙනෙක්. දෙනවයි කියපු දේ කියපු විදියට දෙන කෙනෙක්. එයාට එහෙම තියෙනවා ක්වොලිටි එකක් කියලා. ඔබ ගැන කතා කරයි. ඔබ ගැන කීර්තිය පැතිරෙයි. ඔබගේ යසස ඔබ වටා ඒ ගුණයට කැමති පිරිසක් එකතු වෙයි. ඔබ ව්‍යාපාරිකයෙක් නම් ඔබේ තියෙන ඒ ගුණයට කැමති පිරිසක් ඔබ එක්ක එකතු වෙයි. ඒක තේරුම් ගන්න. එතකොට ඔබ අපේක්ෂා කරන විදියට ඔබගේ ඵලදායි බව ඔබ අත්විඳින්න පටන් ගනී. හරි. හතරවෙනි කරුණ භාග්‍යවතුන් වහන්සේගෙන් අහනවා සරිපුත්ත මහරහතන් වහන්සේ. "ඇයි ස්වාමීනි සමහර අය යම් කර්මයක්, වාණි කර්මයක්, වෙළඳාමක් ආරම්භ කරන සුළු විදියට. හැබැයි හිතුවේ නැති තරම් ඉහළ දියුණුවක් කෙනෙකුට ලැබෙනවා. ඒකට හේතුව මොකද කියලා. හිතුවේ නැති තරම් සාර්ථකත්වයක් ලැබෙන්නේ ඇයි? යෙදෙව්වට වඩා ලාභ ලබන්නේ ඇයි?" භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා සංසාරේ යම් යම් බවවලදී යම් කිසි කෙනෙක් සිල්වතුන් ගුණවතුන් අමතලා යම් සුළු දෙයක් කරන්න ප්‍රතිඥා කරලා උන්වහන්සේලා ආවට පස්සේ නැත්තම් ඒ කටයුත්ත ක්‍රියාවට අදහස් කරපු දේ ක්‍රියාවට නංවන වෙලාවේ කිව්වටත් වඩා වැඩි දෙයක් කරොත්
අදහස් කළාටත් වඩා වැඩි දෙයක් කරොත් අන්න එහි ආනිසංසය එයා කරන ක්‍රියාවලට මේ ලෝකෙදි බලපානවා කියලා. එක මේ ලෝකෙදි බලපානවා. කොහොමද බලපාන්නේ? එයා යොදවනවටත් වඩා වැඩි දෙයක් ලාභ විදියට ලැබෙනවා. එයා අපේක්ෂා කරනවට වඩා වැඩි දෙයක් එයාගේ ක්‍රියාවන්ගෙන් ප්‍රතිඵල විදියට ලැබෙනවා. එහෙම අය නැද්ද? මේ ලෝකෙ එහෙම අය ඔබ දැකලා නැද්ද? චූටි දෙයයි කරන්නේ. හැබැයි මහා ලාභ ලබනවා. දැන් ඔය බලන්න. ලොතරැයි ජයග්‍රහණයම ලැබෙන අය චූටි මුදලක් යොදවනවා. මහා ජයග්‍රහණ ලබනවා. මම කියන්නේ කාටවත් ඒවට පැටලෙන්න කියලා. හැබැයි එහෙම අවස්ථා අපි දකිනවා. මහා මහන්සි වෙනවා පේන්නෙත් නැහැ. මහ ලොකුවට දුකක් විඳිනවා පේන්නෙත් නැහැ. හැබැයි ලොකු ප්‍රතිලාභ ලබනවා. කොච්චර පින් කරලාද? කොච්චර යහපත් වෙලා ඇද්ද ඒගොල්ලොන්ගේ සංසාර ගමනේ. අද ඒ වයින් කරන දේවල් වලට එයාලට මේ ලෝකෙදී සසරෙදී ඒව ලැබෙයි. අද එහෙම නරක කරනවා නම්. නමුත් එහෙම අල්ප කැපවීමකට පස්සේ ඉහළ ලාභයක් ලබන්න බොහෝ දිනෙකට ඒගොල්ලොන්ගේ සංසාර ගමනේ භාවිතාව බලපානවා. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයට අනුව. තථාගත දේශනාවට අනුව එයාලගේ සංසාරික ජීවිතයේ එයාලගේ තිබිච්ච භාවිතාව මොකක්ද කියන එක බලපානවා. අද ජීවිතෙත් බලපානවා. දැන් නිකන් හිතන්න මෙහෙම. යම් කිසි කෙනෙක් යම් කර්මාන්තයක් කරනවා. කෙනෙක් කෙනවා යාගෙන් සේවාවක් ලබා ගන්න. එයා සේවාව ලබා ගන්න ආපු කෙනාට කියනවා මට මෙන්න මේ මට්ටමේ පොඩි දෙයක් තමයි ඉතින් කරලා දෙන්න පුළුවන් කැමති නම් කරගන්න මෙතනින්. මෙච්චර තමයි. හැබැයි එයා ඒ කටයුත්ත නිම කරනකොට එයා පොරොන්දුනාට වඩා වැඩියෙන් යමක් ඒ ඉල්ලපු මුදලට වඩා වැඩි යමක් එයා අය කරන මුදලට වඩා වැඩි දෙයක් ඒ තමන්ගේ මේ සේවාව ලබා ගන්න ආපු කෙනා වෙනුවෙන් එයා කරනවා කියලා හිතන්න. එයා ගැන අනිවාර්යෙන්ම කීර්තිය පැතිරෙනවා. එයා ගැන ගුණය මතුවෙනවා. කොයි වෙලේ හරි මතුවෙනවා. කොයි වෙලේ හරි යාගේ ගුණය මතුවෙනවා සමාජයේ. එයා ගැන කතා කරන වෙලාවක් එනවා. කාලයක් යයි. මොකද යහපත් බවට එහෙම මේ විශ්වයෙන් සාක්ෂි දරන්නේ නැහැ. ඒකට කල් යනවා. හැබැයි කාලයක් ගත වෙනකොට යම් කිසි කෙනෙක් පොරොන්දු වෙනවට වඩා වැඩි යමක් ක්‍රියාවෙදික් පෙන්නනවා නම් ඒකේ විපාකය මේ ලෝකෙදී අත්විඳිනවා. ඉතින් ඔබ හැම තිස්සෙම උත්සාහ කරන්න යම් කිසි කෙනෙකුට පොරොන්දු වෙනවට වඩා වැඩි යමක් ඔබේ පැත්තෙන් කරන්න. එතකොට ඔබ හිතන්නේවත් නැති විදිහේ සාර්ථකත්වයක් දවසක ඔබ අත්විඳී. අපි කියමුකෝ මේ ලෝකෙදී ඔබට එහෙම ලොකු සාර්ථකත්වයක් ආවේ නැහැ. ඔබ ඒත් අඛණ්ඩව ඔබේ යහපත් දේ අනිත් අය වෙනුවෙන් ඔබ පුළුවන් උපරිම දේ ඔබ පොරොන්දු වෙනවාට වඩා වැඩි දෙයක් ඔබ කරමින් ඉන්නවා. බය වෙන්න එපා. අපේ බුදුහාඳුරුවන්ගේ ධර්මයට අනුව ඔබේ ඒ යහපත් කර්මයට යහපත් ආනිසංසයක් සැකසෙනවා. ඒක මේ භවයේදී අත්විඳ ගන්නට බැරි වුණොත් ඒක ඔබට සසරට නිදානයක් විදියට තියෙනවා. ඒක ඔබට ගෙනියන්න පුළුවන්. ඒ ඔබ රැස් කරන දේ ගෙනියන්න පුළුවන් දෙයක්. ඉඳ යහපත් බව නැති කරගන්න එපා. හැම තිස්සෙම හැම ක්‍රියාවකදීම අනිකාව රැවටීම වෙනුවට දීපු වචනයට වඩා වැඩි යහපත් දෙයක් ක්‍රියාවෙදි පෙන්වන්න. එතකොට මේ ලෝකයේ ලස්සන තැනක් වෙනවා.
මේ ලෝකයේ යහපත් තැනක් වෙනවා. කොච්චර ජීවත් වෙන්න මිනිස්සුන්ට පහසු වේද ඒ වගේ ලෝකයක මිනිස්සු එක්ක ඉන්නකොට. ඒක මිනිස්සුන්ට ලොකු පහසුවක්. බොරුකාරයින්ගේ ලෝකයක, වංචනිකයින්ගේ ලෝකයක ජීවත් වෙනවට වඩා. ඉතින් ඊටාම ශ්‍රද්ධාවෙන් ඔබ වනිජ්ජා සූත්‍රය අසුරු කරගෙන ඇයි කරන වැඩේ අලාභකින් ඉවර වෙන්නේ? මොන හේතු නිසාද? මොනවද සංසාර හේතු? මොනවද මේ ලෝකේ වෙන්න පුළුවන් දේවල් සාකච්ඡා කළා. ඇයි සමහර දේවල් බලාපොරොත්තු වෙන ගානට නොෙන්නේ? ඒකටත් අපි හේතු සාකච්ඡා කළා. මං කියන ඒවා නෙමෙයි. තථාගතයන් වහන්සේ වදාළ හේතු සාකච්ඡා කළා. සාරිපුත්ත මහරහතන් වහන්සේ ගාව තථාගතයන් වහන්සේ පළ කළ ඒ උතුම් දේශනාව ඇසුරින් අපි ඒ කරුණු සාකච්ඡා කළා. ඊළඟට කෙනෙකු අපේක්ෂා කරන ප්‍රමාණයට ඒ දේවල් හරියන්නේ ඇයි කියන එකත් අපි සාකච්ඡා කළා ධර්මානුකූලව. ඒ විතරක් නෙවෙයි අවසාන වශයෙන් අපි සාකච්ඡා කළා. ඇයි තව කෙනෙකුට හිතනවාටත් වඩා අදහස් කළාටත් වඩා වැඩි සාර්ථකත්වයක් සමහර කටයුතු වලදී ලැබෙන්නේ? මොකද්ද හේතුව කියලා. සංසාරික හේතුත් අපි කතා කළා. සන්දිට්ඨිකව මේ ලෝක වශයෙන්ුත් අපිට ඒකට බලපෑමක් විය හැකි හේතු සාධකත් අපි කතා කළා. ඉතින් බොහොම සන්තෝෂෙන් බොහොම හොඳින් ඔබ පැයක් පමණ වෙලා මේ දේශනාව ශ්‍රවණය කළා. පැයකට විනාඩි කිහිපයයි ශ්‍රවණය කළා. ඉතින් අපේ පැවිදි සහෝදර සායනහන්සේ මෝදනා මෛත්‍රී භාවනා මධ්‍යස්ථානයේ බෞද්ධ විහාරස්ථානයේ ආධිපත්‍ය හොබවන ශාස්ත්‍රපති පණ්ඩිත මෙදෙරිපිටියේ විමල රතන ස්වාමීන් වහන්සේගේ ආරාධනාව මඟ පෙන්වීම ඉල්ලීම අනුව අපේ සදහවත් නන්දන කන්නංගර මැතිතුමාගේ ආදරණීය බිරිඳ සමුද්‍රිකා මොරගොල්ල මැතිණිය, ඒ වගේම රේණුකා මොරගොල්ල මැතිණිය, ප්‍රියන්ත මොරගොල්ල මැතිතුමා, දීපිකා මොරගොල්ල මැතිණිය ලංකාවේ සහ විදේශගතව ජීවත් වෙන ඒ පින්වත් පිරිසගේ දායකත්වයෙන් තාම ශ්‍රද්ධාවෙන් උතුම් පින්කමක් සිද්ධ කරලා නිමා වෙන අවස්ථාව අදට එනම් මාර්තු මාස 23 වෙනිදාට වසර 3කට පෙර අභාවයටපත් ආදරණීය අම්මා ගුණශීලී ලියනගේ මෑණියන්ට පින් අනුමෝදන් කරන්ටයි මේ පින්කම මූලිකව සිද්ධ කරේ. ඒ ආදරණීය ඔබේ අම්මටත් අවුරුදු 27කට කලින් අභාවයටපත් වෙච්ච චාල්ස් මොරගොල්ල ආදරණීය පියාණන් වහන්සේටත් අවුරුදු 21කට කලින් කැනඩාවේදී අභාවයටපත් වෙච්ච ශ්‍රීපාලි කරුණාසේන මැතිතුමා, රේණුකා මොරගොල්ල මැතිණියගේ ආදරණීය ස්වාමි පුරුෂයාණන්ටත් බණහප ඔබ නමින් මියගිය සියලුම ඥාතීන්ටත් විශේෂයෙන්ම මේ වසංගතය නිසා ලෝකේ පුරා මියගිය සියලු දෙනාටත් අපේ පූජනීය විමල රතන සායන් වහන්සේගේ නමින් මියගිය මව්පියන් ඇතුළු කොට සියලු ඥාති හිත මිත්‍රාදීන්ටත් මේ පින් අත් වේවා, සුවපත් වේවා, සැපවත් වේවා, දුකින් මිදේවා, නිවන් දකිත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම සියලුම දෙවිවරු මේ පින් අත්කර ගනිත්වා. දෙවියන්ගේ ආශිර්වාදය, ආරක්ෂාව, බැල්ම ශක්තිය විශේෂයෙන්ම පූජනීය අපේ විමල රතන සායන් වහන්සේ ඇතුළු සියලු දෙනාට, ඒ මොරගොල්ල පවුලේ පින්වත් පිරිසට, ඒ පවුලට එකතු වෙච්ච සියලුම දෙනාටත්, ඒ දුවා දරුවන් මුණුබුරු මිනිබිරියන් ඇතුළු කොට සියලු දෙනාටත්, ලෝකේ පුරාම මේ වසංගතයෙන් පීඩා විඳින සියලු දෙනාටත් සියලුම දෙවියන්ගේ ආශිර්වාදය ලැබේවා, නිදුක් බව ලැබේවා, නිරෝගී බව ලැබේවා, සුවපත් බව ලැබේවා, සියලුම යහපත උදා වේවා, කරදර බාධක දුරු වෙලා ඊ타ම ඉක්මනින් වාසනාවන්ත නිදුක් නිරෝගී ලෝකයක් බිහි කර ගන්නට දෙවියන්ගේ උපකාර අපිට ලැබේවා. විශේෂයෙන්ම අපට මේ පින් කටයුතු කරගන්නට මඟ පෙන්වන ආශිර්වාද කරන ජපානයේ ෆුජි සුගත සෙනසුනේ ආධිපත්‍ය හොබවන ඒ නිර්මාතෘ අපේ සහෝදර කල්යාණ මිත්‍ර පූජනීය සුදම්ම සායන් වහන්සේ ඇතුළු පින්වත් මහා සංඝරත්නයටත් යහපතක්ම වේවා. සියලුම දෙවිවරුද නිවන් අවබෝධ කරත්වා. සාදු සාදු සාදු. අවසාන වශයෙන් ඔබ අප හැම දෙනාට, දෙවි දේවතාවුන්ට, මියගිය සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට මේ පින් කුසල් පාරමී ධර්ම වේවා.
සත්පුරුෂ ඇසුර ලැබේවා. කල්යාණ මිත්‍ර ඇසුර ලැබේවා. ඉක්මන් භවයකදී නිවන් දකින්න අපි හැම දිනාටම මේ ලැබපු අවබෝධයද උපනිශ්‍රය වේවා. සාදු සාදු සාදු. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු මම් පරන්ති තී. හැම දිනටම තුනුරුවන් සරණයි.